ආයුබෝවන් මේ වීඩියෝ එකෙන් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 10 ශ්‍රේණිය භූගෝල විද්‍යාවේ 3 වෙනි පාඩම. කෘෂිකාර්මික භූමි පරිභෝගය කියන්නේ මොකක්ද? ඒ යටතේ ලෝකයේ වී වගාව සහ තිරිඟු වගාව ව්‍යාප්ත වී ඇති ආකාරය, එහි සුවිශේෂී ලක්ෂණ වගේ දේවල් අපි මේ පාඩමෙන් ඉගෙන ගන්නවා. ඊළඟට වතු කෘෂිකර්මය කියන්නේ මොකක්ද? වතු වගාව සඳහා යොදා ගන්නා භෝග වර්ග මොනවද? සහ මෙහිදී ලෝකයේ තේ වගාව සහ රබර් වගාව ගැන විශේෂ අවධානයක් යොමු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම ලෝකයේ සත්ව පාලනය යටතේ ව්‍යාපාරික කිරිපටි පාලනය, එහි විශේෂ ලක්ෂණ, ව්‍යාප්තිය, නූතන ප්‍රවණතා වගේ අනුමාතෘකා යටතේ කරුණු ඉගෙන ගන්න තියෙනවා. හරි, අපි දැන් බලමු මේ පාඩම සරලව ඉගෙන ගන්නේ කොහොමද කියලා. කෘෂිකාර්මික භූමි පරිභෝගය කියලා කියන්නේ කෘෂිකර්මය සඳහා භූමිය යොදා ගන්න එකට. කෘෂිකර්මාන්තය අයිති වෙන්නේ ප්‍රාථමික ආර්ථික කටයුත්තක් විදියට. වර්තමානයේ වන විට ලෝක ජන සංඛ්‍යාවෙන් බහුතරයක් නිරත වෙන්නේ කෘෂි අංශයේ රැකියාවල. සමහර කාර්මික නිෂ්පාදනවල පදනම් අමුද්‍රව්‍ය වෙන්නේ මේ කෘෂි නිෂ්පාදන. ගොඩක් ආසියාතික රටවල් වල ප්‍රධාන ආහාරය තමයි බත්. මේ නිසා ගොඩක් ආසියාතික රටවල් වල වී වගා කරන ප්‍රදේශ බහුලව හඳුනගන්න පුළුවන්. මේ තියෙන්නේ ආසියානු කලාපයේ බහුලව වී වගා කරන රටවල්. ශ්‍රී ලංකාව, ඉන්දියාව, පාකිස්තානය, බංගලාදේශය, චීනය, තායිලන්තය, මියන්මාරය සහ ජපානය. මේ ආසියාතික රටවල් කිහිපය හැරුණාම තවත් ලෝකයේ වී වගා කරන ප්‍රදේශ හඳුනගන්න පුළුවන්. ගොඩක්ම ගංගා නිම්න ආශ්‍රිතව, ඩෙල්ටා ආශ්‍රිතව තමයි හඳුනගන්න පුළුවන් වෙන්නේ. උතුරු ඇමරිකාවේ මිසිසිපි ගංගා නිම්නය, ඕස්ට්‍රේලියාවේ මරේ ඩාලින් ගංගා නිම්නය, අප්‍රිකාවේ නයිල් ඩෙල්ටාව ආශ්‍රිතව සහ මැඩගස්කරයේ වී වගාව ව්‍යාප්ත වෙලා තියෙනවා. මේ භෝගය වැවෙන්න සුදුසු දේශගුණ තත්ත්වයක් ඒ ප්‍රදේශවල තියෙනවා. ප්‍රමාණවත් උෂ්ණත්වයක්, මනා ජල වහනයක් වගේම පස්ස, භූෂමතාවය වගේ දේවල්නුත් ගොඩක් වැදගත්. වී වගාවට ගොඩක් ජලය ඕන. සාමාන්‍යයෙන් කියන්නේ හාල් කිලෝ එකක් වගා කරන්න ජලය ලීටර් 1500ක් විතර ඕන කියලා. වී වගා කටයුතු කරන්නේ ගොඩක්ම තැනි තලා ප්‍රදේශවල. හැබැයි කඳුකර ප්‍රදේශවලත් වී වගා කටයුතු කරනවා. කඳුකර ප්‍රදේශවල වී වගා කටයුතු කරන්නේ කඳු බෑවුම්වල පඩි පෙලක් වගේ බිම සකස් කරලා. ඒ ක්‍රමයට කියන්නේ හෙල්මලු ක්‍රමය කියලා. වී වගාව කුඩා පරිමාණ ගොවි බිම් වගේම මහා පරිමාණ ගොවි බිම් වාණිජ මට්ටමින් කරගෙන යන වගා බිම් තියෙනවා. උදාහරණ විදිහට චීනය, ඉන්දියාව, ඇමරිකා එක්සත් ජනපදයේ ව්‍යාපාරික මට්ටමින් වී වගා කටයුතු කරනවා. ගොඩක්ම ආසියාතික රටවල කරන්නේ ශ්‍රම සූක්ෂම වගාවක් විදියට. ඒ කියන්නේ ශ්‍රමය මූලික කරගෙන තමයි මේ වගා කටයුතු සිදු කරන්නේ. මහා පරිමාණ ගොවිබිම් වල ව්‍යාපාරික මට්ටමින් කරනකොට ඔය ඇමරිකා එක්සත් ජනපදයේ වගේ රටවල් වල යන්ත්‍ර සූත්‍ර තමයි වැඩිපුර භාවිතා කරන්නේ. මොකද මිනිස් ශ්‍රමය ඒ රටවල් වල අඩුයි, ඒ නිසා ගොඩක් දේවල් කරන්නේ යන්ත්‍ර සූත්‍ර භාවිතා කරලා. ආසියාතික රටවල් වල එහෙම ගත්තහම මිනිස් ශ්‍රමය ගොඩක් තියෙන නිසා යන්ත්‍ර සූත්‍ර භාවිතය, ඒ වගේ තාක්ෂණය, ඒ පැත්තෙන් ගත්තහම පොඩි පසුබෑමක් තියෙනවනේ. ඒ නිසා ඒ රටවල් වල, ඒ කියන්නේ ආසියාතික රටවල් වල ශ්‍රමය පදනම් කරගෙන තමයි මේ වගා කටයුතු සිදු කරන්නේ. වී වගාවටත් රසායනික පොහොර භාවිතා කරනවනේ. එතකොට කෘෂි රසායනික පොහොර ಜಾති වෙන රටවල් වල තමයි නිෂ්පාදනය කරන්නේ. දැන් ආසියාවේ ලංකාව වගේ රටවල් වලට වෙන රටවල් වලින් තමයි ගේන්නේ. එතකොට නූතන ප්‍රවණතාවයක් තමයි මේ රසායනික පොහොර භාවිතය අවම කරලා ඓන්ද්‍රීය පොහොර භාවිතයට යොමු වෙලා තියෙනවා. තවත් වැඩිපුරම කරන දෙයක් තමයි තාක්ෂණය භාවිතා කරන එක. එතකොට ඉන්දියාවේ ගත්තහම ආසියාතික රටක් වෙලත් ගොඩක් වෙලාවට යාලා ඩ්‍රෝන තාක්ෂණය එහෙම භාවිතා කරනවා මේ පැල වගා කරන දේවල් වලට. ඒ වගේ යෝග්‍යතාවය පරීක්ෂා කරන්න ඒ වගේ දේවල් වලට. ඊට පස්සේ තව බෙහෙත් රසායනික ද්‍රව්‍ය ඉසින ඒ වගේ දේවල් වලට තාක්ෂණය භාවිතා කරන ප්‍රවණතාවයක් තියෙනවා වර්තමානයේ.
ඒ වගේම තව දෙයක් තමයි සහල් ආශ්‍රිත විවිධ නිෂ්පාදන ආහාර ද්‍රව්‍ය සක්සන ලද ආහාර ද්‍රව්‍ය වෙළඳ පොළට ඉදිරිපත් කිරීමේ ප්‍රවණතාවයක් තියෙනවා. උදාහරණ විදිහට බිස්කට් ಜಾති, සහල් පිටි වලින් හදන කෑම ಜಾති වගේ දේවල්. තිරිඟු තමයි ලෝකයේ වැඩියෙන්ම නිෂ්පාදනය කරන වගේම වැඩිපුරම පරිභෝජනය කරන ධාන්‍ය වර්ගය. දැනට ලෝකයේ විශාලම තිරිඟු නිෂ්පාදකයා වෙන්නේ චීනය. ඒ වගේම තමයි විශාලම පාරිභෝගිකයා වෙන්නේ චීනය. ලෝකයේ ගොඩක්ම කෑම ಜಾති බේකරි නිෂ්පාදන වලට තිරිඟු පිටි භාවිතා කරනවා. ඉතින් මේ තිරිඟු පිටි වලට ලෝක වෙළඳ පොලේ විශාල වටිනාකමක් තියෙනවා. අනිත් ඒවට සාපේක්ෂව. සිසිල් තෙත් දේශගුණය මිලිමීටර් 300ත් මිලිමීටර් 500ත් අතර වර්ෂාපතනය ජයනෝසම් පස වගේම තැනිතලා භූමිය. මේ ලක්ෂණ තියෙන ප්‍රදේශවල තමයි තිරිඟු වගා ව්‍යාප්ත වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ ලෝකයේ තිරිඟු වගා කරන රටවල් දැක්වෙන සිතියමක්. චීනය, ඉන්දියාව, රුසියාව, ඇමරිකා එක්සත් ජනපදය වගේම ප්‍රංශයත් තිරිඟු වගාවට ගොඩක් ප්‍රසිද්ධයි. ඒ වගේම තමයි ප්‍රාග්ධනය ආයෝජනය කිරීමේ හැකියාව, තාක්ෂණය භාවිතා කිරීමේ හැකියාව, නවීන තාක්ෂණික යන්ත්‍ර සූත්‍ර භාවිතා කිරීමේ හැකියාව, නවීන බීජ වර්ග භාවිතා කිරීමේ හැකියාව, කෘමිනාශක හා කෘෂි රසායනික ද්‍රව්‍ය භාවිතා කිරීමේ හැකියාව වගේ සාධකත් තිරිඟු වගා ව්‍යාපාරික මට්ටමින් දියුණු කරගෙන යන්න හේතු වෙලා තියෙනවා. මේ තිරිඟු කියන්නේ ඒකභෝග වගාවක්. ඒ කියන්නේ ඒකභෝග වගාවක් කියන්නේ තිරිඟු විතරයි වවන්නේ. වෙනත් භෝග කවලමට මේ භූමියේ වවන්නේ නැහැ. තිරිඟු ව්‍යාපාරික මට්ටමේ භෝගයක් නිසා විශාල වගාබිම් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි නිෂ්පාදන වැඩි කරගන්න ජාන තාක්ෂණය භාවිතා කරලා බීජ වැඩි දියුණු කිරීමේ ක්‍රම භාවිතා කරලා අස්වැන්න වැඩි කරගන්නවා. තිරිඟු වගාව සම්බන්ධයෙන් තියෙන තවත් වැදගත් කරුණක් තමයි තිරිඟු වලට ලෝකයේ හොඳ ඉල්ලුමක්, හොඳ වෙළඳ පොළක් නිර්මාණය වෙලා තියෙන එක. හරි, අපි දැන් කෘෂිකාර්මික භූමි පරිභෝග යටතේ ලෝකයේ වී වගාව සහ තිරිඟු වගාව ගැන ඉගෙන ගත්තා. වතු කෘෂිකර්මය කියලා කියන්නේ හොඳ සැලසුමක් ඇතුව සංවිධානය කරන පුහුණු ශ්‍රමය යොදාගෙන අපනයනය මුල් කරගෙන මහා පරිමාණයෙන් කරන භෝග වගාවක්. වතු කෘෂිකර්මයට උදාහරණ විදියට තේ, කෝපි, රබර්, කොකෝවා, කපු, පොල් වැනි ශාක වතු වගාවට යොදා ගන්නවා. වතු කෘෂිකර්මයේ විශේෂ ලක්ෂණ තමයි මේක ව්‍යාපාරික මට්ටමක් ගන්න නිසා විශාල වතු තමයි තියෙන්නේ. ඒ වගේම මේ වතු කම්කරුවන් විදියට දේශීය විදේශීය ශ්‍රමය භාවිතා කරනවා. පුහුණු ශ්‍රමය වගේම විධිමත් ශ්‍රම සංවිධානයක් තියෙනවා. ඒ වගේම තමයි මේව කෘෂිකාර්මික වගාවක් වුණත් කාර්මික ලක්ෂණත් හඳුනගන්න පුළුවන්. ඒ කියන්නේ මේ වගාවන් ආශ්‍රිතව කාර්මික ක්‍රියාවලියකුත් සිද්ධ වෙනවා. වර්තමාන ලෝකයේ බහුලවම භාවිතා කරන ජනප්‍රිය පාන වර්ගයක් ලෙස තේ හඳුන්වලා දෙන්න පුළුවන්. තේ වගාවේ මූලාරම්භය ගිනිකොන දිග චීනයේ ටිබෙට් ප්‍රදේශය ආශ්‍රිතව චීන ජාතිකයින් විසින් තමයි සොයාගෙන තියෙන්නේ. යටත් විජිත කාලයේ බටහිර ජාතීන් තමයි යාළ යටත් කරගත්තු රටවල් වල වතු වගාවක් විදියට තේ වගාව හඳුන්වලා දුන්නේ. මේ තියෙන්නේ ලෝකයේ තේ වගාව ව්‍යාප්ත වෙලා තියෙන රටවල් දැක්වෙන සිතියමක්. ගොඩක්ම ව්‍යාප්ත වෙලා තියෙන්නේ චීනය, ඉන්දියාව, ශ්‍රී ලංකාව, වියට්නාමය, ඉන්දුනීසියාව වගේ ආසියානු කලාපයේ රටවල් වල. ඊට අමතරව අප්‍රිකාවේ කෙන්යාව, දකුණු ඇමරිකාවේ ආජන්ටිනාව වගේ ප්‍රදේශවලත් තේ වගාව ව්‍යාප්ත වෙලා තියෙනවා. ඊළඟට අපි බලමු තේ වගාව ව්‍යාප්ත වීමට බලපාන හේතු මොනවද කියලා. සෞම්‍ය දේශගුණය මිලිමීටර් 1900ත් මිලිමීටර් 5460ත් අතර වර්ෂාපතනය, ලොම් පස සහ ලැටරයිට් පස වගේම මද බෑවුම් සහිත ප්‍රදේශවල තමයි තේ වගාවට යෝග්‍ය වෙන්නේ. අපි දැන් බලමු තේ වගාවේ විශේෂ ලක්ෂණ මොනවද කියලා. තේ කියන්නේ දිගු කාලයක් අස්වැන්න ලබා ගන්න පුළුවන් භෝගයක්. ඒ වගේම තවත් එකක් තමයි මේ තේ වගාව විශාල වතු වගේම කුඩා පරිමාණයෙන් වගා කටයුතු කරනවා.
තව දෙයක් තමයි බීජ තේ වලට වඩා රිකිලි තේ ගස් වලට තමයි වැඩිපුර ඉල්ලුමක් තියෙන්නේ. මොකද ඒ වගේ ඵලදායීතාවය වැඩි නිසා. ඒ වගේම තමයි මේ තේ වල විවිධ රසයන්ගෙන් යුක්ත තේ වර්ග වෙළඳපොළට හඳුන්වලා දීලා තියෙනවා. ඒක නූතන ප්‍රවණතාවයක් විදිහට ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු රබර් වගාව. රබර් වගාවේ මූලාරම්භය තියෙන්නේ බ්‍රසීලයේ. පසු කාලීනව ක්‍රමයෙන් තමයි දකුණු හා අග්නිදිග ආසියානු රටවල් වලටත් අප්‍රිකානු රටවල් වලටත් ව්‍යාප්ත වෙලා තියෙන්නේ. ඉන්දියාව, ශ්‍රී ලංකාව, තායිලන්තය, මැලේසියාව, ඉන්දුනීසියාව, වියට්නාමය වගේ රටවල් වල තමයි ලෝකයේ රබර් වගාව ව්‍යාප්ත වෙලා තියෙන්නේ. මුලදී වැඩි ඉල්ලුමක් නොතිබුණත් මෝටර් රථ කර්මාන්තයේ දියුණුවත් සමග රබර් වලට තියෙන වෙළඳපොළ ඉල්ලුම ඉහළ ගිහින් තියෙනවා. වර්තමානයේ ස්වාභාවික රබර් වගේම කෘත්‍රිම ක්‍රමවලිනුත් රබර් නිෂ්පාදනය කරනවා. ලෝකයේ ස්වාභාවික රබර් නිෂ්පාදනයේ 95%ක්ම සපයන්නේ දකුණු හා අග්නිදිග ආසියාතික රටවල් වලින්. උෂ්ණත්වය සෙල්සියස් අංශක 27ක් පමණ සහ වර්ෂාපතනය මිලිමීටර් 2000ක් පමණ වන දේශගුණ තත්ත්වයක් සහ ලැටරයිට් පස හෝ කබොක් මිශ්‍ර රතු පස වගේම උන්නතාංශය මීටර් 400ට අඩු ප්‍රදේශවල රබර් වගාව ව්‍යාප්ත වීමට සුදුසු වෙනවා. රබර් වගාව විශාල වතු වශයෙන් ව්‍යාප්ත වීම, ශ්‍රම සූක්ෂම වගාවක් වීම, මිනිස් ශ්‍රමය වෙනුවට මෑත කාලීනව නව තාක්ෂණය භාවිත කිරීම, සමහර කර්මාන්ත සඳහා රබර් අමුද්‍රව්‍යයක් ලෙස භාවිතා කිරීම නිසා රබර් සඳහා ඇති ඉල්ලුම ඉහළ යාම, කෘත්‍රිම රබර් නිසා ස්වාභාවික රබර් වලට වෙළඳපොළ තරගයක් ඇතිව තිබීම රබර් වගාවේ විශේෂ ලක්ෂණ ලෙස පෙන්වලා දෙන්න පුළුවන්. අපි දැන් මේ කොටස් දෙකම කතා කරලා ඉවරයි. මානව ඉතිහාසය ගත්තහම ලෝකයේ පැරණිම භූමි පරිභෝග ක්‍රමයක් තමයි මේ සත්ව පාලනය කියන්නේ. ආහාර පාන ලබා ගන්නත් සමහර කර්මාන්ත ශාලාවල අමුද්‍රව්‍යයක් විදියටත් මේ සත්ව පාලනය වැදගත් වෙනවා. ඉතින් මේ සත්ව පාලනය යටතේ ගවයෝ, බැටළුවෝ, එළුවෝ, ඌරෝ, කුකුල්ලෝ වගේ සතුන් ඇති කරනවා. මේ ගොවිපළවල් වල සතුන් ඇති කරන්න විවිධ හේතු තියෙනවා. ඒ තමයි මස් ලබා ගන්න, කිරි ලබා ගන්න, ලොම්, හම, බිත්තර ලබා ගැනීමේ අරමුණින් තමයි සත්ව පාලනයේ නිරත වෙන්නේ. මේ වගේ අරමුණු ඇතුව තමයි බොහෝ රටවල් සත්ව පාලනය සංවිධානාත්මකව කරගෙන යන්නේ. මේ පාඩමේදී අපි කතා කරන්නේ ව්‍යාපාරික කිරිපටි පාලනය ගැන. ලෝකයේ ගොඩක්ම ව්‍යාපාරික කිරිපටි පාලනය ව්‍යාප්ත වෙලා තියෙන්නේ සෞම්‍ය කලාපීය ප්‍රදේශවල. කිරිපටි පාලනය මගින් දියර, කිරි වගේම විවිධ සකස් කරන ලද කිරි ආශ්‍රිත නිෂ්පාදන වෙළඳපොළට ඉදිරිපත් කරනවා. බොහෝ දුරට කිරිපටි පාලනය සඳහා යොදාගන්නේ තනබිම් වල ව්‍යාප්තිය, ජල පහසුව, ශ්‍රමය, තාක්ෂණය වගේම වෙළඳපොළ පහසුව ගැනත් හිතලා. ලෝකයේ කිරිපටි පාලනය කරන රටවල් තමයි ඉන්දියාව, චීනය, බ්‍රසීලය, පාකිස්තානය, ඕස්ට්‍රේලියාව, ඇමරිකා එක්සත් ජනපදය, මෙක්සිකෝව, රුසියාව, ඩෙන්මාර්කය සහ නවසීලන්තය. ලෝකයේ කිරිපටි පාලනයේ ප්‍රමුඛත්වයක් අරගෙන තියෙන්නේ සංවර්ධිත රටවල්. සංවර්ධිත රටවල් කියන්නේ ලෝකයේ ඉහළ ආදායම් ලබන රටවල් වලට. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඒක පුද්ගල ආදායම $1,616ක් හෝ ඊට වැඩි රටවල්. ලබා ගන්න කිරි ප්‍රමාණය වැඩි කරගන්න, ප්‍රවාහනයට වගේම ගබඩා කිරීමට නවීන ශිල්ප ක්‍රම භාවිතා කරනවා. ඒ වගේම වර්තමානයේ චීස්, බටර්, යෝගට් වැනි කිරි ආශ්‍රිත නිෂ්පාදන පරිභෝජනයක් වැඩි වෙලා තියෙනවා. හරි, මේ විදියට තමයි අද අපේ පාඩම ඉවර වෙන්නේ. මේ වගේ පාඩම් වල අන්තර්ගතය මේ විදියට සාරාංශ කරගත්තොත් විෂය කරුණු මතක තියාගන්න හරිම ලේසියි.